ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ මාෂ්මෙලෝ ෆොන්ඩන්ට් අයිසින් වීඩියෝ මාලාවේ 3 වන වීඩියෝ එක සමගින්. මීට කලින් වීඩියෝ වලදී මාෂ්මෙලෝ ෆොන්ඩන්ට් සෑදීම සහ වර්ණ ගැන්වීම මම ඉදිරිපත් කළා. මේ වීඩියෝ එකේදී ඉතාම සරලව ෆොන්ඩන්ට් ටූල්ස් පාවිච්චි කරන්නේ නැතිව රෝසමල් හදමු. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. මුලින්ම මේ වගේ රතු පාට ෆොන්ඩන්ට් ටිකක් හොඳට නීට් කරගන්න ඕනේ. දැන් මේ වගේ සමාන පොඩි බෝල 8ක් හදාගන්න ඕන. මුලින්ම එක බෝලයක් මේ වගේ හැඩයට හදාගන්න. දැන් අනිත් බෝල වලින් මේ වගේ පෙති හදාගන්න. හොඳට අතින් මේ වගේ තුනී කරගන්න ඕන. දැන් රෝස මලේ මැද කොටසට පෙති දෙකක් මේ වගේ තියාගන්න. දැන් ඉතිරි පෙති පහ හදාගන්න. හොඳට තුනී කරගෙන මේ වගේ නම්‍යශීලීව හදාගන්න. ඒ පෙති පහ මේ වගේ පේලියට තියාගන්න. දැන් අත උඩ මේ වගේ පෙති ටික තියලා කලින් හදාගත්ත රෝස මල ආවරණය කරගන්න ඕන. දැන් අතින් නවලා
රෝස මලේ හැඩය හදාගන්න පුළුවන්. වැඩිපුර කොටස් කපලා ඉවත් කරගන්න. මේ තියෙන තව ක්‍රමයක්. මෙතනදී මුලින්ම ගන්න එක බෝලයක්. කලින් වගේම හැඩය හදාගන්න. ඊළඟට පෙති 3ක් හදාගන්න පුළුවන්. රෝස මලේ මැද පෙති 3ට සම්බන්ධ කරගන්න ඕන. දැන් ඊළඟට පෙති 5ක් හදාගන්න. ඒ පෙති 5 කලින් මලට සම්බන්ධ කරගන්න පුළුවන්. පෙතිවල හැඩය මේ විදිහට හදාගන්න. දැන් මේ වගේ කොළපාට ෆොන්ඩන්ට් ටිකක් තුනී කරලා කොළ හැඩයට තියෙන කටර් එකකින් කපා ගන්න පුළුවන්. මේ ඊටාම ප්‍රාථමිකව කොළ හදාගන්න ක්‍රමය. මේ විදියට ඔයාලට ලේසියෙන්ම රෝස මල් කොළ හදාගන්න පුළුවන්. ඕනම කේක් නිර්මාණයකට මේ මල් කොළ යොදා ගන්න පුළුවන්. ඉදිරියේදී සංකීර්ණ රෝස මල් කොළ සහ වෙනත් මල් වර්ග හදන ආකාරය ඔයාලට පෙන්වලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ මල් කොළ වලින් කේක් එකක් සරසා ගන්න ආකාරය ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට ඉදිරිපත් කරනවා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.